ප්‍රොපර්ටි බුක් අපගේ YouTube නාලිකාවට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ලංකාව තුළ පවතින විකිණීමට ඇති ඉඩම් හා නිවාස ගැන පැහැදිලි විස්තර සහිත වීඩියෝ ඉක්මනින් බලන්න ඔබත් දැන්ම අපගේ ප්‍රොපර්ටි බුක් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඔබත් පහසුකම් සහිත වටපිටාවකට ආසන්නෙන් පදිංචියට හොඳින් ඉඩකඩ පවතිනා වූ නිවසක් ඉඩමක්ද සමගින් හොයන කෙනෙක් නම් අද අපි ගෙනවිත් තියෙන මේ වීඩියෝව ඔයා වෙනුවෙන්මයි. ගම්පහ දිස්ත්‍රික්කයේ දිනෙන් දින දියුණු වන ඉතාමත් හොඳ පහසුකම් සහිත නගරයක් තමයි මීරිගම නගරය. බැංකු රෝහල්, සුපිරි වෙළඳසැල් සාප්පු සංකීර්ණ, ප්‍රදේශයේ සුප්‍රසිද්ධ පාසල් ඇතුළු රාජ්‍ය හා පෞද්ගලික අංශයේ විවිධ පහසුකම් රැසකින් යුතු මෙම මීරිගම නගරයේ සිට මේ ඔබ දකින විකිණීමට ඇති දෙමහල් නිවස සහිත ඉඩම් වෙත ඇත්තේ කිලෝමීටර් 7කට ආසන්න ඉතාමත් කෙටි දුර ප්‍රමාණයක්. ඒ වගේම මීරිගම සිට නිට්ටඹුව වෙත දිවෙන ප්‍රධාන බස් මාර්ගයටත් මෙම ඉඩමේ සිට ඇත්තේ කිලෝමීටරයකට ආසන්න ඉතාමත් කෙටි දුර ප්‍රමාණයක්. ඉතාමත් හොඳ යහපත් අසල්වාසීන් සිටින පදිංචියටත් ආයෝජනයටත් වඩාත් සුදුසු දිනෙන් දින දියුණු වන වටිනා වටපිටාවක තමයි අද අපි ඔබට ගෙන එන ලද මේ වටිනා ඉඩම් පිහිටා තිබෙන්නේ. ප්‍රමාණය පර්ජස් 37.5කින් යුතු මෙම ඉඩම් වටේටම වටතාප්ප ගසා ගේට්ටුව දමා ඉතාමත් ආරක්ෂාකාරීව මොවුන් මෙම දෙමහල් නිවස සහිත ඉඩම සකසා තිබෙනවා. අනර්ඝ නිමාවක් සහිතව ඉදිකර ඇති මෙම දෙමහල් නිවසේ ඉදිරිපස මෙන්ම පිටුපසත් ඉතාමත් හොඳ ඉඩකඩක් පවතිනවා. මෙම නිවසේ ඉදිරිපස වාහන කීපයක් වුවත් එකවර නවතාලිය හැකි ඉතාමත් හොඳ ඉඩකඩක් පවතින අතර නිවසේ උත්සව අවස්ථාවකදී වුවත් එම ඉඩකඩ හොඳින් භාවිත කළ හැකි වන පරිදි ඉතාමත් අලංකාරවත් නිමාවක් සහිතව මෙහි ඉදිරිපස උද්‍යාන කොටස නිර්මාණය කර තිබෙනවා. ප්‍රමාණය පර්ජස් 37.5කින් යුතු සින්නක්කර ඔප්පු සහිත මෙම ඉඩමේ පවතින දෙමහල් නිවස නිදන කාමර 4කින් ඇතුළත නාන කාමර 2කින්ද බැල්කනියකින්ද සාලයකින්ද කෑම කාමර කොටසකින්ද මුල්තැන්ගෙයි කොටසකින්ද ඉදිරිපස හා පිටුපස වැරැන්ඩා කොටස් දෙකකින්ද පිටත සේවක වැසිකිළියකින්ද යුක්තව ඉතාමත් හොඳ ඉඩකඩක් සහිතව සකසා තිබෙනවා. ඊට අමතරව මෙම ඉඩමේ ඉදිරිපස පලදරන රඹුටන් ගසක්ද පැමිලි ගසක් සහ බෙහෙත් නෙල්ලි ගසක්ද පවතින අතර මීට අමතරව මෙහි පලදරන පොල් ගස් පහක්ද පවතිනවා. එමගින්ද පොල් මුරයකට පොල් ගෙඩි 100කට ආසන්න පොල් පලදාවක් මොවුන් විසින් ලබා ගන්නවා. නිවසකට එදින්දා පරිභෝජනයට අවශ්‍ය වන කරපිංචා පැලේ සිට කතුරු මුරුංගා, කොස් දෙල් කෙසෙල්, අලි පේර, ගස් ලවු, නාරං, ගම්මිරිස් වැනි වටිනා පලදරන ගස්වැල් බොහොමයක් මොවුන් මෙම ඉඩකඩ තුල වගා කර ඇති අතර වීඩියෝව අවසානය තෙක් ඔබත් රැඳී සිටියොත් ඒ පිළිබඳව වඩාත් පැහැදිලි අවබෝධයක් ලබා ගැනීමට හැකියාව පවතිනවා. ඉතින් මෙවැනි පහසුකම් රැසකින් යුතු ඉතාමත් නිഷ്කලංක ආයෝජනයටත් වඩාත් සුදුසු වටපිටාවක පිහිටා ඇති මෙම නිවස සහිත ඉඩමේ හිමිකාරිය මෙහි මිල කියන්නේ 450,000ක්. ඉතින් මේ මිල අවසන් මිල නොවන බවත් මේ හිමිකාරිය විදෙස් රටක පදිංචි වී සිටින නිසා මේ මිල මෙලෙස සඳහන් කර සිටියත් මේ සඳහා ස්ථිර ගැනුම්කරුවෙකු ඉදිරිපත් වුවහොත් මේ මිල ගණන් සාකච්ඡා කර සාධාරණ මිලකට මෙම දෙමහල් නිවස සහිත ඉඩම මැය විසින් විකිණීමට බලාපොරොත්තු වනවා. ඉතින් වර්තමානයේ පවතින ගොඩනැගිලි අමුද්‍රව්‍යවල මිලත් මෙම ප්‍රදේශයේ පවතිනා වූ ඉඩම්වල වටිනාකමත් සලකා බැලීමේදී මේ මිලත් ඉතාමත් සාධාරණ මිලක් කියලයි අපට නම් හැඟෙන්නේ. ඉතින් ඔබත් මෙවැනි පරිසරයකින් මෙවැනි නිවසක් සහිත ඉඩමක් හොයපු කෙනෙක් නම් අද අපි ඔබට ගෙනවිත් තියෙන්නේ ඔයාට හරියනම විදියේ ඉඩමක්. ඉතින් මේ වීඩියෝ අවසානය තෙක් ඔයත් නැරඹුවොත් මෙම දෙමහල් නිවස සහිත ඉඩම ගැන පැහැදිලි අවබෝධයක් අරන්ම මේ හිමිකාරිය සමග මේ ඉඩම මිල ගණන් වගේම මෙහි වැඩි විස්තර ඔයාටත් පැහැදිලිව සාකච්ඡා කරගන්න පුළුවන්. ඉතින් තවත් මෙවැනිම විකිණීමට ඇති ඉඩමක් සම්බන්ධව පැහැදිලි විස්තර සහිත වීඩියෝවකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.